Goraka එක ගොඩක් කට්ටිය දන්නවා. පරිසරය අපවිත්‍ර කරන්න එපා කියන එක. Hello guys, ඔන්න ඉතින් අද මගේ නිවාඩු දවසක්. ඉතින් මට ඒ නිසා හිතුණා පොඩ්ඩක් නාන්න යන්න ඕනි කියලා. ඉතින් මගේ ගෙදර ඉඳන් ටිකක් ඉක්මනට ළඟා වෙන්න පුළුවන් තැනකට තමයි මට යන්න හිතුනේ. මොකද වැඩි දුරක් යන්නත් බෑ. දවසේ දැන් මම හිතන්නේ උදේ වරුව ගෙවිලා ඉවරයි. දැන් දවල් එකත් පහු වෙලා. ඉතින් ඒකට තව අවුරුදු දෙකක් වගේනේ තියෙන්නේ. ඒ නිසා ගොඩක් පොඩි කාලෙකින් ළඟා වෙලා පොඩ්ඩක් එන්ජොයි කරලා එන්න පුළුවන් තැනකට මට ප්ලේස් එකක් තියෙනවා ගොරක ඇල්ල. ඒක ගොඩක් කට්ටිය දන්නවා. ඉතින් මේ පැත්තේ ඉන්න කට්ටිය ගොඩක් දන්නවා. අනික කොළඹ අවට ඉන්න කෙනෙක් වුණත් ටිකක් ඉක්මනට ළඟා වෙන්න පුළුවන් දියැලක් කියලා මං හිතනවා. කෑගල්ලු දිස්ත්‍රික්කයට තමයි අයිති වෙන්නේ. අවissawellට බොහොම කිට්ටුයි. ඒ කියන්නේ කොළඹ දිස්ත්‍රික්කේ බෝඩර් එකේ මායිමේ වගේ තියෙන්නේ. ඉතින් ලොකු දියැලක් නෙමෙයි මීටර 60ක් විතර උස දියැලක්. නමුත් හරිම ලස්සනයි මේක. ඉතින් අපි ගිහින් බලමු. ගොඩක් කට්ටියට එන්න පුළුවන්. හැබැයි එතන දැන් මං හිතන්නේ අවසර ගන්න ඕනේද කියන එක මට හරියට මතක නැහැ. අපි ගිහින් බලමු අවසර ගන්න ඕනේද කියලා. මට මතක අපිට කාපාක් එකක් එක්කම එතන ගම්වාසීන් කට්ටියකුත් ඉන්නවා. අපි ඒකෙතෙන්ට ගිහලා බලමු. ඉතින් ඔක ඇත්තටම යන පාර තල්දුව මීවිටි ගම්මන පාර කියලා තමයි කියන්නේ. ඕනම කෙනෙක්ට Google එකේ සර්ච් කරාට පස්සේ ගොරක ඇල්ල කියලා සර්ච් කරාට පස්සේ ඕනම කෙනෙක්ට පුළුවන් හොයාගන්න. සහ මේකට නිදන් ඇල්ල කියලාත් කියනවා සමහරු ජනප්‍රවාද වලින් එන මතයක්. ඉතින් අපි ගිහින් බලමු. දැන් එක පහුවෙලා මං හිතන්නේ දැන් දවල් 2ට විතර ඇති. ඉතින් වැඩි වෙලාවක් යන්නේ නැහැ යන්න. මම යන පාර පෙන්නන්නම් ඉස්සරහට. ඉතින් අපි ගිහින් බලමු. ඉතින් මම දැන් මේ අමිතුරිගල පාරේ යන ගමන් ඉන්නේ. ගොරක ඇල්ල හොයාගන්න බැරි කෙනෙක් ඉන්නවා නම් මම අනිවාර්යෙන් ලොකේෂන් එක දාන්නම් ඩිස්ක්‍රිප්ෂන් එකේ. ඕන කෙනෙක්ට එතකොට ඒක ෆලෝ කරලා එන්න පුළුවන්. නාන්න යනවා කිව්වට ඉතින් චුට්ටක් කන්නත් පුළුවන් වුණා. යනමගේ කඩේකින් නාරංගුලියක රහත් බැලුවා. ඇත්තට මේක මාරම පැණි රහයි. ඔයාලට මගේ මූණෙන් පේනවා ඇතිනේ ඒකේ රස මම විඳින විදි. මම තියනවා කඩේ. අපි හැමදේම අනමන යද්දි වක්කන්නේ මෙන්න මේ කඩේ. මාරහයි. ඔන්න දැන් තමයි අපි අමිතුරිගල පාරේ ගිහිල්ලා මීවිටි ගම්මන පාරට හරවන්නේ. ඉතින් මෙන්න මෙහෙම ගිහිල්ලා මෙන්න මේ බෝක්කුව ගාවින් දකුණු අත පැත්තට හැරෙන පාරේ තමයි යන්න ඕනේ. ඉතින් එන්න ඒ පාරේ දිගටම ගියාට පස්සේ තමයි මේ ගොරක ඇල්ල බලන්න යන්න පුළුවන් වෙන්නේ. මේ පාරේ යද්දී මට දැනෙන්නේ මේ ගම් පෙදෙස ගොඩක් සශ්‍රීක ලස්සන භූමි භාගයක් කියලා. අපි ගිහින් බලමු. ඇල්ලත් ඔය වගේම ලස්සන ඇති. ඉතින් ඔන්න ඔය විදිහට තමයි පාර තියෙන්නේ. කායකට උනත් එන්න පුළුවන් ප්‍රශ්නයක් නෑ. මේ අන්තිම චුට්ට විතරයි චුට්ටක් මේ පාර කැඩිලා වගේ තියෙන. නැත්තම් කායකට උනත් එන්න පුළුවන්. ඉතින් කවුරු ආවත් කොයි වෙලේ ආවත් මේ පරිසරය අපවිත්‍ර කරන්න එපා. ඒක තමයි දෙන්න තියෙන හොඳම උපදෙස. දැන් අපි වාහනේ මෙතන පාක් කරා. ඔයාලට පේන්න තියෙන පාර. ඉතින් මෙන්න මෙතනින් ඔන්න ත්‍රී වීල් එකක් නවත්තලා තියෙන දෙනින් අර බෝඩ් එකක් තියෙන්නේ. අන්න එතනින් උඩට යන්න තමයි තියෙන්නේ. අපි ගිහින් බලමු ඉතින්. මේ ගොරක ඇල්ල පානීය ජල ව්‍යාපෘතියක් නිසා මෙතන ගහලා තියෙනවා ඉස්සරහට යන්න දිය නාන්න එපා කියලා. ජලය අපවිත්‍ර කරන්න එපා කියලා. අපි නාන්න නෙමෙයි යන්නේ මේ බලන්න විතරයි. මාරම ලස්සන ප්ලේස් එකක්. අපි මීට පල්ලෙහා තමයි අපි නාන ප්ලේස් එක තියෙන්නේ. අන්න අර හරියටම අපි නාන්නේ. මෙතන නැගලා
චුට්ටක් බලමු. මෙන්න මේ ගලාගෙන එන්නේ ගොර කෑල්ල. මේ අන්න අතනින් තව ඇතුළට යන්න ඕනේ. ඉතින් මේ ඉහැරට යන්න ඇත්තටම ටයිම් එකකුත් නැහැ. මේ ලොකු දුරක් නැහැ මෙතන ඉඳන්. මීටර් 30ක් විතර ඇත්තේ. අපේ කට්ටිය අතර නානවා. ඉතින් මට වතුරට බහින්න හදිස්සි. ඒ නිසා මාත් ඉක්මනට එතෙන්ට යන්න ඕනේ. චේන්ජ් කරගත්තා. දැන් ටක් ගාලා යන්න ඕනේ. නාන්න. උගට දවසින් වතුරකට බැස්සෙත් නැහැ. ගෙදර ඉඳන් නාලා එපා වෙලා ඉන්නේ. මේ නිසා මේ ආලට පේන්නේ මේ ඒ කියපු පානීය ජල ව්‍යාපෘතිය බඩ ටික මෙතනින් ටිකක් යනවා. තව එකක් අතමින් යනවා. අපි ඉතින් නාන්න ආපු නිසා ගෙදරින් අනම්මනම් කැම ටිකකුත් පොඩ්ඩක් ලෑස්ති කරගෙන ආවා. ඉතින් දැන් ඒ ටික කාලා නා ගන්න ඕනේ. නාන අතරතුරේදී අපිට මැරිච්ච මාළුවෙකුත් හම්බුණා. මෙයා කවුද කියලා දන්න කෙනෙක් ඉන්නවා නම් පහළ කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් කරන්න. මේ මාළුවාගේ වර්ගය මම දන්නේ නැහැ. ඉතින් දැන් අපි නාලා ඉවරයි. මේ පිටුපස්සෙන් තේන්නේ මේ සුන්දර ජල ධාරාව. ඉතින් මේක ඔන්න විදිහට පල්ලෙහාට ගලාගෙන යනවා. පල්ලෙහාෙන් ලස්සන වෙල්ලයක් පේනවා. මෙතන එන් වීව් එකක් තියෙනවා. නාලා දැන් මාරම ලස්සනයි. ලස්සනට ඉර බහගෙන යනවා. ඔන්න විදිහට තමයි තේන්නේ. ඉතින් අපි දැන් මෙතන කෑම කාලා මේක පහළට බහිනවා. හරිම ලස්සනයි සුන්දරයි. ඉතින් මෙතන එන කෙනෙක්ට කියන්න තියෙන එකම දේ තමයි පරිසරය අපවිත්‍ර කරන්න එපා කියන එක. හරිම ලස්සන සුන්දර පරිසරයකට උරුමකම් කියන ඉක්මනට කොළඹව තියෙන කෙනෙක්ට ඉක්මනට එන්න පුළුවන් ලස්සන තැනක්. ඉතින් ආවට කමක් නැහැ. කුණු දාලා අපවිත්‍ර කරන්න එපා මේ සුන්දර පරිසරය.